කොහොමද ඔයාලට? මගේ YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අද ඉතින් මං කියන්නේ ගෙදර ඉන්න ඔයාලට කරන්න පුළුවන් පුංචි ව්‍යාපාරයක්. මේක ටේබල් මැට් එකක්. වේවැල් වලින් හදන්නේ. ඉතින් ජොබ් එකක් කරන්නේ නැතුව ගෙදර ඉන්නවා නම් ඔයාලට මේ විදිහට පුංචි ව්‍යාපාරයක් කරන්න පුළුවන්. මං දැකලා තියෙනවා දැන් හැමෝම වගේ ගෙදර ඉන්නකොට පුංචි පුංචි දේවල් කරනවා. ටික්ටොක් එකේ හැමතැනම තියෙනවා ක්‍රාෆ්ට් වැඩ, සාරිස් ඩිසයින් කරනවා. ඒ වගේ පොඩි පොඩි ව්‍යාපාර කරනවා. ඉතින් මේකත් ඒ වගේ එකක්. ගෙදරට වෙලා නිකන් ඉන්නේ නැතුව මේ වගේ පොඩි බිස්නස් එකක් කරන්න. මේකෙන් අදහසක් ගන්න ඕගොල්ලන්ට. මේවා පිටරට වලට යවන්න පුළුවන්. වේවැල් වලින් තමා මේක හදන්නේ. ගෙදරම ඔයාගේම බිස්නස් එකක් හින්දා වැඩි කරදරයකුත් නැහැ. ඔයාට ගෙදර ඉන්න ගමන් නිදහස් වෙලාවට ෆ්‍රී වෙච්ච වෙලාවකට ඉතින් ඔයාට මේක කරන්න පුළුවන්. මමත් ළඟදී ඉඳන් තමා පටන් ගත්තේ. මොකද ගෙදර අර නිකන් ඉන්නකොට නිකන් හරිම මේ පාළුයි, නිකන් නිදිමතයි. ඒ හින්දා ඉතින් මං මේක කරන්න ගත්තා. ඉතින් මෙන්න මෙයා තමයි ඉතින් මගේ පාළුවට ඉන්නේ. කොහෙවත් යන්න දෙයක්කුත් නෑ ගෙදර හින්දා වැඩි කරදරයකුත් නැහැ. ඉතින් ඔයගොල්ලොත් මේකෙන් අදහසක් ගන්න. ඉතින් මට මේක හරියට වීඩියෝ කරගන්නවත් වෙන්නේ නෑ. මෙයා ඒක කනවා ඇවිල්ලා. හැමතිස්සෙම මොකක් හරි වීඩියෝ කරන්න ගියොත් එක්කෝ වීඩියෝ කරන එක කනවා, නැත්තම් ෆෝන් එක ඇවිල්ලා කනවා. ආයෙ තව ලස්සන ව්ලොග් එකකින් එන්නම්. බයි බයි.